සමහර වෙලාවට ඩේන්ජර් එක හෙමින්ම ආරම්භ වෙනවා. මම තමයි ෆයර් ඇලාම් එක. ඩේන්ජර් එක ආවම මුලින්ම රියැක්ට් වෙන ප්‍රොටෙක්ටර් එක මම. අලර්ට්! ෆයර් ඩිටෙක්ටඩ්. ඉක්මනින් රියැක්ට් වෙන්න. මම ස්මෝක් හෝ හීට් ඩිටෙක්ට් කරලා ඉක්මනින් වෝනින් එක දෙන්න ඩිසයින් කරලා තියෙන්නේ. මගේ සවුන්ඩ් එක ලවුඩ්. ඒකෙන් ඔයාලට ඩේන්ජර් එක දැනගන්න පුළුවන් නෝ. ඉක්මනින් සේෆ් වෙන්න. අලාම් එක ඇහුනාම පැනික් වෙන්න එපා. එක්සිට් එක හොයාගෙන සේෆ් වදියට පිට වෙන්න. මගේ මේන් ඩියුටි එක ටනු ලයිෆ් සේව් කරන එක. අර්ලි වෝනින් එකක් තමයි බිගස්ට් ප්‍රොටෙක්ෂන් එක. සේෆ්ටි කියන්නේ ඔප්ෂන් එකක් නෙවෙයි තමතු. ඒක අවශ්‍යතාවයක්. අද අපිත් එක්ක හිටියට ස්තුතියි..